සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඔයාලට පේනවා මේ ගර්කින් වගාවක්. අද මේ තියෙන්නේ අපිට අද දවසේ කඩන්න පුළුවන් ප්‍රමාණය තියෙන ගර්කින්. අපි අද දැන් මේ මම දැන් කඩන්න තමයි පටන් ගන්න හැදුවේ. මං ඔයාලට පෙන්වන්න ආවේ ගර්කින්, අපේ ටනල් එකේ තියෙන ගර්කින් වල තත්ත්වය. පොඩ්ඩක් කොළ එහෙම කහ වෙලා ඇත්තටම මේ ටිකේ මට පොඩ්ඩක් ටනල් එක බලන්න බැරි වුණා. එතකින්ද පොඩ්ඩක් වතුර එහෙම වැල්ලා තියෙන ප්‍රමාණය අඩුයි. ඒකින්ද කොළ කහ වෙලා තියෙනවා. දැන් අද මං වතුර දාලා තියෙන්නේ දැන්. එතකොට මං හිතනවා තව දවස් දෙකකින් විතර හරියයි කියලා. ඉතින් අපි බලමු අපි අද හාවෙස්ට් එක කොච්චර ගන්න පුළුවන් වේද කියලා. මං හිතනවා කිලෝ 50 පන්නලා නම් අපිට හාවෙස්ට් එකක් ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ආයෙත් වීඩියෝ එකකින් සෙට් වෙමු.